දැන් ඔන්න අපි ඉන්නේ ඇල්ල වල ඇල්ල. හරිම ලස්සන සරවුන්ඩින් එකක් තියෙන්නේ. ඉන්න ඔයගොල්ලෝ පෙන්නන්නම්. See? මෙන්න මේ පැත්ත පොඩ්ඩක් බලන්න වෙන දැන් අපි යනවා. ටිකක් දුර ඇවිල්ලා අපි ටිකක් දුර අපේ ත්‍රී වීල් එකේ ආවා. වගේ චූටි කට්ටු පාරක් තියෙනවා. ඒ කියන්නේ එකෙන් ත්‍රී වීල් එකෙන් යන්නත් පුළුවන්. හැබැයි පොඩ්ඩයි. හැබැයි අපි හිතුවා ඉතින් ලස්සනයි සරවුන්ඩින් එක චුට්ටක් අර විඳ විඳ යන්න ඕනි කියලා. ඔන්න ඉතින් දැන් ඔය ලස්සන සරවුන්ඩින් එකකුත් එක්ක යනවා. දැන් ඉතින් මට ඇහෙනවා දිය ඇල්ලක් වගේ තැනක්. හරිම ලස්සනයි. ඔන්න දැන් අපේ අම්මා කජුත් ගත්තා. අපි ස්ප්‍රයිට් එකකුත් ගත්තා. මෙන්න මේ වගේ දැන් ඔය ඉතින් දැන් අපි යනවා. එහෙනම් අපි බලමු ඊළඟ වීඩියෝ එකේ මොකද වෙන්නේ. ඔන්න ඉතින් අපි යනවා නේ. අපේ අම්මා. අම්මා මේ රටු කජු කකා යනවා ඉතින්. මට ගෙඩියක් දෙන්න. හරි. ඔන්න එහෙනම් මම ගෙඩියක් ගත්තා. අපේ මල්ලි ස්ප්‍රයිට් බොනවා ඉතින්. අපි දෙන රටු කජු කකා රසයි. See? කොච්චර ලස්සනද? A beautiful surrounding. I like it. And perfect. Be careful. මල්ලි be careful, don't run. අපේ මල්ලි ඉතින් දුවනවා පොලිසියෙන් ඉන්නවලු. ඒගොල්ලෝ වතුර නම් සැරයි වගේ ලස්සන ෆොටෝ එකක් කියලා හිතෙනවා. ඔය සද්ද යන්නත් ඉතින් පහළෙන් යන්නේ. නේ තාත්තා? පහළෙන් නේ යන්නේ. ඔහොම බලවට. ඇල්ලවල දිය ඇල්ල නේ. මේ බලන්න දැන් ඉතින් අපි යනවා. තාත්තා යන්නකෝ මම දන්නේ නෑ. දැක්කද දුෂ්කර වුණාට හරි ලස්සන පාරවල් කඳු මැද්දකින් යන්න තියෙන්නේ තාත්තා. අගිස්සට යනකම් දැන් යනවා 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 ඉවර වෙන එකයි තියෙන්නේ. කමක් නෑ යන් අපි. ඔය මීටර කීයක්ද? ඕ දැක්කද? සී මාර ලස්සනයි. යන් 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 අපි ඉක්මනට යන්. පොලිසියෙන් ඉන්නවා කිව්වා නේද අර? අම්මෝ වතුර සද්ද නම් භයානකයි. ඔන්න දැන් මේ ඉන්නේ ඉතින් වැල්ල වය. හොඳද? හරි අපි යන්. ඔන්න දැන් මං එපා බබා. Don't go. ඉන්න ඉන්න මල්ලි. වාව් පර්ෆෙක්ට් ඈ. මාර ලස්සනයි ඔයගොල්ලන්ට පේන්නේ. කොච්චර ලස්සනයිද කියලා බියුටි එක නම්. තාත්තා යන්න.